අයිබෝන් මගේ හැම යාළුවෙක්ටම හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම මගේ හැම වැඩිහිටියෙක්ම මගේ හැම දරුවෙක්ම හම්බ වෙන්නවා මගේ අලුත් පාඩමත් අරන්. ඒ කියන්නේ අලුත් ඉංග්‍රීසි වාක්‍ය තුනත් අරන්. ඉතින් අද අලුත් යාළුවෙක් එකතු වුණා මොකද මුලින්ම කරන්න ඕනේ? ඒ කියන්නේ අද අලුත් සමාජිකයෙක් එකතු වෙනවා මගේ මේ වීඩියෝස් එක මේ පාඩම් එක්ක. මේ පාඩම් මාලාවේ මුල්ම පාඩමට යන්න. එතන ඉඳන් හරි පිළිවෙලට බලන් ඉන්න. එතකොට තේරුම් ගන්න පුළුවන් කොහොමද අපි මේ පාඩම් මාලාව සාර්ථකව කරන් යන්නේ කියන එක. එකපාරට මේ වීඩියෝ එක බැලුවොත් අලුත් කෙනෙක් තේරුම් ගන්න බැරි වෙයි. ඒකෙන් හින්දා මුලින්ම යන්න මේ පාඩම් මාලාවේ මුල්ම පාඩමට. තේරුණා නේද? ඉතින් ඔය මතක් කිරීම කළේ අද එකතු වෙන මගේ අලුත් යාළුවන්ට. ඒ වගේම තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදර ඉඳන් ඉංග්‍රීසි කතන උගන්වන්න පුළුවන්. මගේ නංගි රොවිනි සචිත්‍ර කරන Real Start Kids කියන YouTube channel එකට ගියොත් යන්නේ channel එකට තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදර ඉඳන් හරි පිළිවෙලට ඉංග්‍රීසි කතන උගන්වන්න පුළුවන්. ඒ හැම උපදෙසක්ම මගේ නංගිගේ channel එකෙන් ලබා දෙනවා. මගේ නංගිගේ channel එක තමයි Real Start Kids. ඉතින් ඔය මතක් කිරීම කළේ මගේ හැම යාළුවෙක්ටම. එහෙනම් දැන් අපිට බලන්න පුළුවන් මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් ලස්සන ඉංග්‍රීසි වාක්‍ය තුන කියලා. මේවා නිකන් බලලා නිකන් ඉන්න එපා. මොකද්ද කරන්න ඕනේ? මේවා ලියා ගන්න. හොඳට කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. ස්පෝකන් ඉංග්‍රීසි, ඒ කියන්නේ ඉංග්‍රීසි කතන ඉගෙන ගන්න නම් මොකද්ද කරන්න ඕනේ? කට ඇරලා වැරදි කතා කරන්න. ඔයගොල්ලෝ මෙහෙම හිතන්න එපා. මම හොඳටම ඉගෙනගෙන ඉංග්‍රීසි කතා කරනවා කියලා. එහෙම කරන්න බෑ. වැරදි බ්‍රෝකන් විදියට, දන්න විදියට වචන දෙක තුන අමුණලා එහෙම කතා කරන්න. එහෙම කතා කරොත් දවසක වට හොඳටම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙයි. තේරුණා නේද? බලමු එහෙනම් මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් වාක්‍ය තුන කියලා. බලමු එහෙනම් මොකද්ද මුල්ම වාක්‍ය කියලා. මුල්ම වාක්‍ය විදිහට තියෙන්නේ බස්නාහිර පළාතේ වයස අවුරුදු 30ට වැඩි සාමාන්‍ය ජනතාව සයිනෝෆාම් එන්නත ලබා ගැනීම සඳහා සුදුසුකම් ලබනවා. මේගොල්ලෝ සුදුසුකම් ලබනවලු. කොහොමද මේක කියන්නේ? බලන්න. The general public සාමාන්‍ය ජනතාව the general public over 30 years. ඒ කියන්නේ 30ට වැඩි the general public over 30 years. The general public over 30 years of age. ඒ කියන්නේ වයස අවුරුදු 30ට වැඩි. හරි. Over 30 years of age. Over 30 years of age in the western province. කොහෙද? In the western province. ඒ කියන්නේ western province එකේ කියන අදහස බස්නාහිර පළාතේ. The general public over 30 years of age in the western province are eligible. Eligible කියන්නේ මේ සුදුසුකම් ලබනවා කියන එක. තේරුණා නේද? Eligible මොකටද? To receive ලබා ගන්න. To receive මොනවද? To receive the first jab එක පළමු එන්නත කියන අදහස. First jab මොකද්ද? The first jab of Sinopharm vaccine. The first jab of Sinopharm vaccine. දැන් ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් එන්නත් දෙකක් දෙනවා. ඒ කියන්නේ the Sinopharm ගත්තාම Sinopharm එකේ first dose එක තියෙනවා, second dose එක තියෙනවා. ඒ කියන්නේ මාත්‍රා දෙකක් තියෙනවා සාමාන්‍යයෙන්. හරිද? මේ first jab එක ගන්න පුළුවන් කියලා තමයි මෙතන කියන්නේ. තේරුණා නේද? බලන්න අපහු the general public over 30 years of age in the western province are eligible to receive the first jab of Sinopharm vaccine. vaccine එක කියන එක දාන්නවා එන්නත කියන අදහස. first jab එක ඒ කියන්නේ මේ පළවෙනි එන්නත කියන අදහස. ඒ කියන්නේ මාත්‍රා දෙකක් තියෙනවා, doses දෙකක් තියෙනවා. ඒ කියන්නේ මේ පළවෙනි jab එක ගන්න සුදුසුකම් ලබනවල කවුද? බස්නාහිර පළාතේ අවුරුදු 30ට වැඩි සාමාන්‍ය ජනතාව. මම හිතනවා හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු දෙවෙනි වාක්‍යය මොකක්ද කියලා. දෙවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ සැකකරු හඳුනා ගැනීමේ පෙරට්ටුවකට ඉදිරිපත් කරනු ලැබේ. ඒ කියන්නේ ඉදිරිපත් කරනවලු. මේවා හඳුනා ගැනීමේ පෙරට්ටුවකට කොහොමද කියන්නේ? බලන්න. The suspect සැකකරු the suspect will be produced. ඉදිරිපත් කරනවා, ඉදිරිපත් කරાવી, ඉදිරිපත් කරනු ලැබේ. අන්න ඒ වගේව කියන්න පුළුවන්. will be produced. The suspect will be produced. The suspect will be produced in an identification parade. An identification parade. ඒ කියන්නේ හඳුනා ගැනීමේ පෙරට්ටුවක් කියන අදහස. and එන්නෝනේ මේ bubble sound එකකින් the identification. එතකොට identification නෙමෙයි an identification parade. අන්න එහෙම එන්නෝනේ. බලන්න අපෝ එක් සැරයක්. The suspect will be produced in an identification parade. ඉතින් මේ සැකකරුව හඳුනා ගැනීමේ පෙරට්ටුවකට ඉදිරිපත් කරනු ලැබේ. ඒ කියන්නේ ඉදිරිපත් කරાવી කියන අදහසමයි මෙතන ඉන්නේ. බලමු තුන්වෙනි වාක්‍යය මොකක්ද කියලා. තුන්වෙනි වාක්‍ය විදිහට තියෙන්නේ නැවත දැනුම් දෙන තුරු මිනිසුන් විශාල වශයෙන් රැස්වෙන රැස්වීම් සහ විරෝධතා සංවිධානය නොකළ යුතුය. නැවත දැනුම් දෙන තුරු මේක මම ඕන තරම් මගේ යාළුවන්ට උගන්වලා තියෙනවා. බලමු කොහොමද කියන්නේ කියලා. meetings ඒ කියන්නේ රැස්වීම්, protests. මේ protest එකක් කියන්නේ මොකද්ද? විරෝධතාවයක් කියන අදහස. protests ඒ කියන්නේ විරෝධතා කියන අදහස. කොහොමද ඒක ශබ්ද වෙන්නේ? protests. අන්න එහෙම double s pronounce වෙන්න ඕනේ. මෙතන මේ s එකක් අන්තිමට තියෙන විරෝධතා කියනකොට protests. අන්න එහෙම ශබ්ද වෙන්න ඕනේ. right? බලන්න. meetings and protests where people assemble වෙනවා කියන්නේ එක්රැස් වෙනවා කියන එක තමයි මේ assemble කියන්නේ. meetings and protests where people assemble ඒ කියන්නේ මිනිසුන් රැස් වෙන meetings ඒ වගේම protests
in large numbers ඒ කියන්නේ ලොකු විශාල ගණනකින් කියන අදහස. in large numbers should not be organized, shouldn't be organized, should not be organized. සංවිධානය නොකළ යුතුය කියන අදහස. should not be organized, should not be organized until further notice. නැවත දැනුම් දෙන තුරු කොහොමද කියන්නේ? until further notice. නැවත දැනුම් දෙන තුරු. තේරුණාද? බලන්න අපෝ එක සැරයක්. meetings and protests where people assemble in large numbers should not be organized until further notice. මම හිතනවා ඔක තේරෙන්නේ නැති කියලා. මේ until further notice කියන්නේ නැවත දැනුම් දෙන තුරු කියන අදහස. should not be organized. දැන් මෙහෙම හිතන්නකෝ. meetings, the meetings should not be organized. ඒ කියන්නේ meetings රැස්වීම සංවිධානය නොකළ යුතුය. the meetings should not be organized. අන්න එහෙමයි කියන්නේ. දැන් මේකේ තියෙන්නේ meetings and protests. අන්න එහෙමයි තියෙන්නේ. ඒ කියන්නේ meetings ඒ වගේම විරෝධතා protests where people assemble in large numbers should not be organized until further notice. මම හිතනවා ඔක හොඳටම තේරෙන්නේ නැති කියලා. ඉතින් ඒ වගේම මීට කලින් කියලා දුන්න වාක්‍ය දෙකත් හොඳටම තේරෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් මේවා හොඳටම ප්‍රැක්ටිස් කරන්න, මේවා ප්‍රැක්ටිස් කරලා ඔළුවට දාගන්න. මේ ප්‍රැක්ටිස් කරනකොට කට ඇරලා හොඳට ප්‍රැක්ටිස් කරන්න. නිකන් නම් ප්‍රැක්ටිස් කරන්න එපා. හිතින් ප්‍රැක්ටිස් කරන්න එපා. ඒක කවදාවත් හරියන්නේ නැහැ. Tamanට ඉංග්‍රීසි කතා කරන්න ඕන මේ කට අරින්න. Tamanට සමහරකට මේ වචන එළියට එන්නේ නැති වෙන්න පුළුවන්. බොරු වචන හරි එළියට දාන්න ඉංග්‍රීසි වලින්. තේරුණාද? එතකොට ඔයගොල්ලෝ දවසක හොඳට මේවා කතා කරනවා. තේරුණා නේද? අනිවාර්යෙන් හැමෝටම ඉගෙන ගන්න පුළුවන්. පාසල් දරුවෙක්ට වෙන්න පුළුවන්, පොඩි දරුවෙක්ට වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක්ට වෙන්න පුළුවන්. කාට වුණත් මේ ලැන්ග්වේජ් එක ඉගෙන ගන්න පුළුවන්. තේරුණා නේද? ඉක්මනින් අපි අලුත් පාඩමකින් හම්බ වෙමු. හැබැයි මේ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක්ම පරිස්සමින් ඉන්න ඕනේ.